Hi guys, ඔන්න ඉතින් අදත් වීඩියෝ එක මගේ දවස කොහොමද ගෙවෙන්නේ කියලා. දැන් වෙලාව 7:00යි උදේ. මේ ඔන්න ඉතින් දැන් පන්ති යන්න පිටත් වෙන්න තමයි හදන්නේ. එහෙනම් වීඩියෝ එකත් එක්ක රැඳී සිටින්න. ඔන්න ඉතින් වෙනද වගේම බේකරිය හන්දිය බස් වලට යන ගමන් තමයි මේ. මේ තියෙන්නේ අපේ බේකරිය හන්දිය බස් හෝල්ට් එක. අද නම් සෙනඟ වැඩිය හිටියේ නෑ. අද මං ඉන්නේ 117 බස් එක එනකන්. ඔන්න ඉතින් මේ බස් එක එනවා. අදත් ඉතින් එදා වීඩියෝ එකේ වගේම බස් එකේ වීඩියෝ එකක් ගන්න බැරි වුණා. අදත් කට කපල සෙනඟ. මේ දැන් මැරිබන් හන්දියෙන් බැහැ පන්තියට යන ගමන්. ඔන්න ඉතින් කිරි පැකට් අරගෙන මං පුස්සිටියෙන් එළියට ආවා. ඒ කවුද මේ පෙරේතයා? මේ මාමා නම් ඉන්නේ. ඔන්න ඉතින් කිරි පැකට් එක බීලා මං පන්තියට ගියා. මෙතන තමා මම යන ඇකවුන්ටිං පුංචි ක්ලාස් එක තියෙන්නේ. දැන් තමා පන්තිය වුණේ. දැන් වෙලාව 2:00. මේ ඉතින් පන්ති ඇරලා මැලිබන් හන්දියේ බස් වලට යන ගමන්. ඔන්න ඉතින් බස් හෝල්ට් එකට යද්දිම මට 117 බස් එකක් හම්බ වුණා. මේ තියෙන්නේ හැමෝම රස කර කන මැලිබන් බිස්කට් කම්පැනි එක. උදේ 6:00 විතර ඔතනින් යද්දි පුදුම සුවඳක් එන්නේ. ඔන්න ඉතින් බේකරි හන්දියෙන් මං බැස්සා. මේ ඉතින් සුපුරුදු පරිදි ගෙදරට යන ගමන්. ඔන්න ඉතින් මෙච්චර වෙලා මේ වීඩියෝ එක බලපු ඔයගොල්ලන්ට ගොඩක් ආදරේ.